ආයිබෝන් මිනු ටෙලිනාටේ රිහානේ කියන්නේ දැන් සමල්ගේ වයිෆ් සමල් කියන්නේ සල්ලිකාර බිස්නස් කාරයෙක් ඒ නිසාම තමයි අරෝෂ් උත්සාහ කරන්නේ සමල්ගේ සල්ලි වලින් ගොඩ යන්න රිහානේ කියන දේවල් වලටත් සමල් දැන් වැඩිය අහුම්කම් දෙන්නේ නැහැ මොකද සමල්ට දැන් තේරිලා තියෙන්නේ රිහානේ ඕනවට වඩා තමන්ගේ බිස්නස් එක සහ දීපල ගැන හිතනවා කියලා ඉතින් මෙන්න මේ නිසා අරෝෂ්ට එයාට අවශ්‍ය වුණ දේ රිහානේ හරහා කරව ගන්න ටිකක් අමාරුයි මේ නිසාම අරෝෂ් රිහානේව පැහැරගෙන සමල්ගෙන් මුදල් ඉල්ල ගන්න ප්ලෑන් එකක් ගන්න පුළුවන් ඒ කියන්නේ සමල්ව බ්ලැක්මේල් කරන්න ඉතින් සමහර විට මේ ප්ලෑන් එකට රිහානිත් සම්බන්ධ වෙන්න ඉඩ තියෙනවා මොකද රිහානිටත් අවශ්‍ය සමල්ගේ මුදල් ඉතින් ඔයාලට මේ ගැන මොකද හිතෙන්නේ ඔයාලට හිතන දේ සිතුවිලි සේයාට කමෙන්ට් එකකින් කියන්න ඔයා තවමත් සිතුවිලි සේයාත් එක්ක එකතු වෙලා නැත්නම් පහළ තියෙන subscribe button එක ඔබලා සිතුවිලි සේයාගේ යාළුවෙක් වෙන්න ඔයාලා හැමෝටම සුබ දවසක් වේවා